අපි හැමෝටම හුරු පුරුදු තැනක් ඒ වගේම තමයි කම්පියුටර්ස් ගැන හොයන කට්ටියට මම හිතන්නේ යුනිටි ප්ලාසා කියලා කියන්නේ සාමාන්‍යයෙන් අමතක නොවන තැනක් වෙන්න පුළුවන්. මම 2005 තමයි මෙතනට එන්නේ. මගේ පළවෙනි කම්පියුටර් එක හදාගන්න. ඉතින් ඊට කලින් ඉඳලා ඔයාලගේ මතකයන් අනිවාර්යයෙන්ම ඇති. ඉතින් යුනිටි ප්ලාසා අලුත් වෙලා තියෙනවා. 2023 නොවැම්බර් මාසේ 7 වෙනිදා යුනිටි ප්ලාසා එක රීලොන්ච් වෙනවා. අලුත්ම එක්ස්පීරියන්ස් එකක් එක්ක වෙනස්ම මුහුණුවරකින්. ඉතින් අපි ඇතුළට ගිහින් බලමු මොකද්ද මේ වෙනස කියලා. ඉතින් යුනිටි ප්ලාසා එක ඇතුලේ අපිට තියෙනවා shops අලුත් වෙලා තියෙනවා. ඒත් එක්කම අපිට වෙනදාට මේ හරිය තිබ්බ look and feel එක සම්පූර්ණයෙන් වෙනස් වෙලා තියෙනවා. උඩට අලුතෙන් shops ඇවිල්ලා තියෙනවා. ඒ වගේම අද දවසේ අපිට relaunch event එකක් මෙතනදී සිද්ධ වෙනවා හවස් වරුවේ. ඒත් එකම පැනල් ඩිස්කෂන් එකක් අපේ SL photo tutorial නලින්දත් එක්ක සිද්ධ වෙනවා මේ ටෙක්නොලොජි එක ගැන පොඩ්ඩක් කතා කරන්න. මේ දේවල් එක අපි බලමු මේ අලුත් එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා. මේ shops ඇතුළට ගිහිල්ලා මොනවද තියෙන ප්‍රොඩක්ට්ස් අපිට යුනිටි ප්ලාසා එකට આવොත් හැම දෙයක්ම එකම තැනක තියෙන ටෙප් හබ් එකක් විදිහට ලංකාවේ මොනවද තියෙන වේරියේෂන්ස් කියන එක අපි බලමු.